මම මේ ලෑස්ති වෙන්නේ සත්‍ය කතාවක් ඔයාට කියන්න. Right? මෙන්න මේ ඇත්ත කතාව ඇහුවට පස්සේ ඔයාට තේරෙයි ඇයි මම මේ කතාව කිව්වේ කියලා. ටෙඩී සහ තොම්සන් මහත්මියගේ කතාව. බබා එක ස්කෝලයක් තිබුණා යුරෝපේ. මේ ස්කෝලෙට එනවා අලුතෙන් ගුරුතුමියක්. ගුරුතුමියගේ නම තමයි තොම්සන් මහත්මිය. තොම්සන්. මිසෙස් තොම්සන්. එහෙමනේ නම් තියෙන්නේ. හරි මිසෙස් තොම්සන්. නැතුව මේ වගේ මේ අයියෝ යන්යෝ වගේ එහෙම නැහැ. හරි. මේවා හැර ඓතිහාසික නම් හරිද? හා. කිසි නෑනේ පොඩි ගැම්මක්වත් දෙන්නේ නෑ නුදේපා දෑන්යෝ ගාපු ගමන් ඔක්කොම ටික. හරි බහින්. ඉතින් තොම්සන් මහත්මිය තමයි ගුරුවරියගේ නම. එයා එන්නේ බබා පහ වසරට. මෙයා එන පන්ති කාමරේ ඉන්නවා එක ළමයේ. දැන් අනිත් ළමයි ටික ඔක්කොම සාමාන්‍යයි. ඔව්. එක ළමයෙක් ඉන්නවා. ඒ ළමයා ඉගෙන ගන්නෙත් නැහැ. හා. කියන කිසි දෙයක් ගණන් ගන්නෙත් නැහැ. වෙනම ලෝකෙක ඉන්නේ. වෙනම ලෝකෙක. අනිත් එක ඒ ළමයා ඉන්නෙත් කිලුටු පෙරාගෙන. හරි. කුණු ගාගෙන. කිසිම පිරිසිදුකමකුත් නැහැ. ඔව්. ගුරුතුමියටත් ඇවිල්ලා අනිත් ළමයි ටික ඔක්කොම හරි මේ ළමයා මෙහෙම පැත්තකලා ඉන්නස ගුරුතුමිය මේ ළමයා ගැන වැඩි කයා කරන්නෙත් නැහැ. අතහැරලා දානවා. ඒක වැඩක් නැහැ නේ. එක වසරදී මේ ළමයා ගැන විස්තරය. එක වසරදී ඒ ගුරුතුමිය දීලා තිනවා. මේ ළමයා හරිම හොඳයි. මේ ටෙඩි හරිම දක්ෂ ළමෙක්. හරිම හොඳයි. හරිම පිළිවෙලයි. හරිම ප්‍රසන්නයි. ගුරුතුමියගේ ඇස් දෙක පොඩ්ඩක් පුංචි වෙනවා. දෙක වසර බලනවා. දෙක වසරදී තිනවා මේ ළමයා දක්ෂයි. පන්තියේ පළවෙනියා. පන්තියේ තිබු දක්ෂම ළමයා. ගුරුතුමිය ඇස් දෙක උඩ යනවා දැන්. කොහොමද මෙහෙම වෙන්නේ? තුන වසරත් බලනවා. තුන වසරේ බලනවා මේ ළමයාගේ වැඩ ටිකක් දුර්වලයි. මේ ළමයා පොඩ්ඩක් පිළිවෙලක් නැහැ. පිරිසිදු නැහැ. වැඩ ටිකක් අතහැරලා තියෙන්නේ එහෙම කියලා. පොඩ්ඩක් අවුල්. හතර වසර බලනවා. හතර වසර බලනකොට මේ ළමයාගේ අම්මා අසනීපේ නැති වෙනවා ලෙඩක් නිසා. එතකොට තමයි ගුරුතුමිය හොයාගන්නේ මේ ළමයාට වෙලා තියෙන්නේ මොකද්ද කියලා. තාත්තත් නැහැ. හරි. විස්තරේ ගුරුතුමිය හොයාගන්නවා. ඊට පස්සේ මේ ගුරුතුමිය ළමයාට හොඳටම ලං වෙනවා. හොඳටම ලං වෙලා ගුරුතුමිය ඒ ළමයාගේ ළඟම යාළුවා වෙනවා. දවසක් එනවා ගුරුදිනයක්. ඊට පස්සේ මෙන්න මේ වගේ අද වගේ ළමයි දැන් තෑගි දෙනවානේ ගුරුදිනේට තමන් ගුරුවරුන්ට. දැන් නම් ඉතින් ඔන්ලයින් මොන හරි යවන්නම් තියෙන්නේ. හරිද මේ දවස්වල හැටියට නම් මේ ළමයා ගිහින් දෙන්නේ ගල් අල්ලපු බාගෙට ගල් කැඩිච්ච පොඩි බෙන්ගල් එකකුයි බාගෙට පාවිච්චි කරපු පර්ෆියුම් බෝතලයකුයි ටීචර් ගිහින් දෙනවා. ආහා අනිත් ළමයි හිතනවා මේක ගන්න එකක් නැහැ. ඔව් ඉතින් පාවිච්චි කරපු ගන්නේ ටීචර් ඉස්සෙල්ලාම ගන්න එක තමයි. ඊට පස්සේ ගුරුතුමිය පර්ෆියුම් එක ගහනවා. ළමයා කියනවා අදලන් ටීචර් ගාවින් අපේ අම්මගේ සුවඳනවා කියලා. අනේ මොමදි කාලේ ගත වෙලා යනවා. හරි පස්සේ කාලෙක මේ ගුරුතුමිය ළමයාගේ හොඳම යාළුවා වෙනවා. මෙයාව හොඳටම ළඟට ගන්නවා. කොහොමරි දුකට සැපට ඔක්කොටම ගුරුතුමිය තමයි ඉන්නේ. පස්සේ කාලෙක ළමයා හොඳට ඉගෙන ගන්න රට යනවා බබා. ඊළඟ උපාධි පිට උපාධි ගන්නවා. සාර්ථක ව්‍යාපාරිකයෙක් වෙනවා. දියුණු වෙනවා හොඳටම. එයා ගිහිල්ලත් ගුරුතුමිය හැමදාම ලියුමක් කියවනවා. මාසෙකට සැරයක් විතර වගේ ලියුමක් කියවනවා. එතකොට අන්තිම ලියුමේ වනවා මං විවාහ වෙන්න යන්නේ මැඩම් එන්න කියලා. වෙඩින් එකට කියලා ගෙන්නනවා. ඊට පස්සේ ගුරුතුමියවට පස්සේ ගුරුතුමිය කියනවා පුතා බොහොම ස්තුතියි මාව පුතාගේ මේ වගේ ජීවිතේ වැදගත්ම දවසකට ගෙන්නුවට කියලා. ඊට පස්සේ පුතා කියනවා මගේ ජීවිතේ මට හිටපු හොඳම ගුරුවරිය තමයි ටීචර්. ඔයා ඔයා නොහිටින්ද අද මම මෙතන නැහැ. ගුරුවරයෙක්ට පුළුවන් බබා ජීවිතයක් සම්පූර්ණයෙන් වෙනස් කරන්න. දැන් අර ටෙරිව අතෑරලා තිබ්බනම් අර පහ වසරෙන් අතෑරිය වගේම සමායට ඒ ටෙරි නවතින්නේ හිරගෙදරක වෙන්න පුළුවන්. එයාගේ ජීවිතේ නිකම්ම ගණන් ගන්නේතු හිටියානම් එහෙම ටෙරි නවතින්නේ කොහෙන්ද කියලා අපිට හිතා ගන්න බෑ. හැබැයි ගුරුවරයෙක් ළමයෙක් තේරුම් ගන්න ඒ ගුරුවරයා ළමයාගේ ජීවිතේ වෙනස් කරන්න පුළුවන් තරම් විශිෂ්ට වූ හැකියාවක් තියෙන කෙනෙක් කියන එක තේරුම්
තේරුම් ගත්තොත් එදාට මේ ලෝකෙ මිටදී සුන්දර වේවි. හිරගෙවල් වැහෙවි බබා. ගුරුවරයෙක් කියන්නේ හිරගෙවල් වහන්න පුළුවන් කෙනෙක්. ඒ වගේම තමයි සමාජයේ ලස්සන තැන් වලට දොරවල් අරින්න පුළුවන් කෙනෙක් කියලා කියන්නේ ඒකනේ. අනිවාර්යයෙන්. ඒ නිසා ඔබ සන්තෝෂ වෙන අද ඔබට අකුරක් කර කියා ගන්න පුළුවන් නම් මේ මං කියපු ගාන හදා ගන්න පුළුවන් නම් මේ මං කියපු කතාවේ බරපතලකම අඩුම තරමේ තේරුම් ගන්න පුළුවන් නම් ඒ ඔබට උගන්වපු ගුරුවරුන්ට පින් සිද්ධ වෙන්න. අපි හැමෝම පුංචි දළඹ පැටව. ලස්සන සමනාලු කරේ අපේ ගුරුවරු. හැම කෙනෙක්ගේම ජීවිතේ ඉන්නවා කියල් ජීවිතේ කියලා දීපු අපිට අමතක වෙන්නේ නැති ආදරණීය ගුරුවරයෙක් ගුරුවරියක්. අද දවසේ කෝල් එකක් හරි දීලා බලන්න හොඳින් ඉන්නාද කියලා අහන්න. ඔයාගේ ඒ එක කෝල් එක මට ෂුවර් ඒ ටීචර්ට ලොකු දෙයක් වෙනවා අද දවසේ වටිනා තෑගයකට වඩා. ගුරුවරු අපේ දෙවිවරු කියලා කියන්නේ අන්නේ නිසායි. මේ මහින්ද චන්දසේකර මහත්තය පද රචනය කරපු රෝහණ විරසිංහ මහත්තය සංගීතවත් කරපු සුනිල් එදිරිසිංහ මහත්තය ගායනා කරපු ලස්සන ගීතයක් ගුරුවරු ගැන.